හායි යාළුවනේ, ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ මනුල් ඔෆිෂියල් ටෙක් YouTube channel එකත් එක්ක. මම ඔයාලට මෙන්න මේ මගේ පාර්ට් 1 වීඩියෝ එකේදී මනු MD light bot හදාගන්න කොහොමද කියලා කියා දුන්නා. මං ඒ වීඩියෝ එකේදී අන්තිමට ඔයගොල්ලන්ට කිව්වා මතක ඇති කොහොමද චැනල් වලට රියැක්ට් ගහන්න කියලා මං කියා දෙන්නම් කියලා. ඔයගොල්ලෝ බලන්න මෙන්න මේ වගේ ඔයාලට ඕන් චැනල් එකකට මේ වගේ රියැක්ට් ගහගන්න පුළුවන්. මං අද කියා දෙන්නම් ඒක 100%ක් ෆ්‍රී කොහොමද කරන්න කියලා. ඉස්සෙල්ලාම මෙන්න මේ වෙබ්සයිට් එකට ඔයා එන්න ඕනි. ඒක මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයගොල්ලෝ මෙතෙන්ට ඇවිල්ලා ඊට පස්සේ පල්ලෙහාට ස්ක්‍රෝල් කරලා මෙතන ක්වික් රියැක්ට් කියන තැන එක්ස්ප්ලෝර් නව් දෙන්න. ඊට පස්සේ මෙන්න ඔය වගේ ඉන්ටර්ෆේස් එකට එනවා. ඔයගොල්ලෝ get started free දෙන්න. ඔයාලට මෙතන ඔයාගේ නම, ඊමේල් ඇඩ්‍රස් එක, පාස්වර්ඩ් එකක් දීලා කන්ටිනියු කරන්නත් පුළුවන්. නැත්තම් Google එකෙන් sign up වෙන්නත් පුළුවන්. නැත්තම් GitHub එකෙන් sign up වෙන්නත් පුළුවන්. මං මෙතනදී හැමෝටම ලේසි වෙන්න කොහොමද මේල් එකකින් රෙජිස්ටර් වෙන්නේ කියලා කියා දෙන්නම්. මෙතෙන්ට ඔයාගේ නම දෙන්න. ඊට පස්සේ මෙතෙන්ට ඔයාගේ ඊමේල් එක දෙන්න. මං මගේ ඊමේල් එක එන්ටර් කරගන්නවා. දැන් ඔයා මෙතෙන්ට පාස්වර්ඩ් එකක් දෙන්න ඕනි. මේකට ඔයා කැමති පාස්වර්ඩ් එකක් දෙන්න. අනිවාර්යයෙන් පාස්වර්ඩ් එක මෙන්න මෙහෙම 100%ක් වෙන්න ඕනි. ඒ උඩට දීපු පාස්වර්ඩ් එකම කොපි කරගෙන ඇවිල්ලා පල්ලෙහාටත් දෙන්න. ඊට පස්සේ continue to verification කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට එනවා. දැන් ඔයාගේ මේල් එක පොඩ්ඩක් චෙක් කරන්න. ඔයාගේ මේල් එකට අංක 6ක කෝඩ් එකක් ඇවිල්ලා ඇති. මෙන්න මේ විදිහට ඔයාගේ මේල් එකට කෝඩ් එකක් ඇවිල්ලා ඇති. ඔයගොල්ලෝ මේක වෙබ් එකට දෙන්න. හරි, මම මගේ කෝඩ් එක එන්ටර් කරා. දැන් verify and create account කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලව මේ පේජ් එකට ලෝඩ් කරයි. එතන පොඩි වෙලාවකින් ගියාම ඩෑෂ්බෝඩ් එකට ලෝඩ් වෙනවා. දැන් ඔයාලා මේකේ ඇකවුන්ට් එකක් හදාගන්න ඉවරයි. ඔයාලට ඇකවුන්ට් එක හැදුවට ෆ්‍රී කොයින්ස් 10ක් ඇවිල්ලා ඇති. දැන් ඔයගොල්ලන්ට මේකෙන් කොයින් අර්න් කරන්න පුළුවන්. මෙතන ඩේලි බෝනස් එක තියෙනවා. මේක හැමදාම කොයින් 5 ගානේ ඔයාලට ෆ්‍රී කලෙක්ට් කරගන්න පුළුවන්. මෙතන ක්ලේම් කොයින්ස් කියන තැන එකපාරක් ක්ලික් කරන්න. හරි, කොයින් ගාන ක්ලේම් වුණා. එතකොට ටෝටල් කොයින් විදිහට 15ක් තියෙනවා. තව ඔයාලට ඇඩ් බලලත් කොයින් හොයන්න පුළුවන්. දැන් මම එකක් ඔයගොල්ලන්ට උදාහරණයක් පෙන්නන්නම්. මෙතන watch and earn කියන තැන එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඇඩ් එකක් ලෝඩ් වෙනවා. මේක ලෝඩ් වෙලා මෙන්න මේ වගේ ඉවර වෙනකන් ඉඳලා මෙතනින් බැක් වෙන්න. නැත්තම් ඔයාගේ කොයින් එන එකක් නෑ ඔයාගේ ඇකවුන්ට් එකට. ඔන්න ඒ ඇඩ් එක බැලුවට එක කොයින් එකක් ආවා. ඔයගොල්ලන් මේ විදිහට දවසකට ඇඩ් 20ක් බලලා කොයින් 20ක් හොයන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට මේකෙන් දවසකට කොයින් අර්න් කරන්න පුළුවන්. මෙතන කොයින් 5යි අතන 20යි කොයින් 25ක් ඔයාලට දවසකට අර්න් කරන්න පුළුවන්. එතකොට මගේ දැන් ටෝටල් කොයින් ගාන 16යි. දැන් අපි බලමු කොහොමද අර එහෙම චැනල් වලට රියැක්ට් ගහන්නේ කියලා. මෙතන ඔයගොල්ලෝ මෙහෙන් පල්ලෙහාට එන්න. තව දෙයක් ගයිස්, මෙතන රෙෆරල් ප්‍රෝග්‍රෑම් කියලා එකක් තියෙනවා. මෙතන මේ ඔයාලගේ රෙෆරල් ලින්ක් එක මෙතන උඩ තියෙනවා. මේක යාළුවන්ට ෂෙයා කරොත් ඒගොල්ලන්ටත් රෙජිස්ටර් වෙද්දි කොයින් 5ක් හම්බ වෙනවා. ඔයාටත් ඒගොල්ලෝ රෙජිස්ටර් වෙද්දි කොයින් 5ක් හම්බ වෙනවා. මේකෙනුත් ඔයාලට කොයින් earn කරන්න පුළුවන් ලේසියෙන්ම. මෙතනින් ඒගොල්ලෝ ආපු අය ඒගොල්ලන්ගේ කොයින් ගණන් ඒ ටික පෙන්වනවා මෙතනින්. ඒක රෙෆරල් වුණාට පස්සේ පෙන්වන්නේ. හරි, දැන් අපි බලමු කොහොමද රියැක්ට් ගහන්නේ කියලා. ඉස්සෙල්ලාම ඔයා කරන්න ඕනි, ඔයාට රියැක්ට් ගහන්න ඕනි පෝස්ට් එකේ ලින්ක් එක මෙතෙන්ට පේස්ට් කරගන්න ඕනි. ඒක කරන්නේ මෙහෙමයි. ඔයාට රියැක්ට් ගහන්න ඕනි පෝස්ට් එක. දැන් මේ රියැක්ට් ගහන්න තියෙන්නේ. දැන් රියැක්ට් ගහ ගන්න ඕනි පෝස්ට් එක. මං රැන්ඩම් පෝස්ට් එකක් තෝරගන්නවා.. අපි මේ පෝස්ට් එක ගමුකෝ. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ පෝස්ට් එකට තියෙන රියැක්ට් දෙකයි. දැන් ඔයගොල්ලෝ කරන්න ඕනි මෙන්න මේ පෝස්ට් එක සිලෙක්ට් කරගන්න ඕනි. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන උඩ දකුණු පැත්තේ උඩ කෙළවරේ තියෙනවා නිකන් අර URL එක අයිකන් එකක්. අන්න ඒක උඩ ක්ලික් කරන්න. එතකොට මේ පෝස්ට් එකේ ලින්ක් එක කොපි වෙනවා. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙතනින් WhatsApp channel link කියන තැනට ඒ කොපි කරන් ආපු ලින්ක් එක පේස්ට් කරන්න. හරි, ඒක පේස්ට් වුණා. ඊට පස්සේ ඔයගොල්ලන්ට කැමති ඉමෝජි ටිකක් මෙතනට සිලෙක්ට් කරන්න පුළුවන්. ඒ කියන්නේ මෙහෙමයි. දැන් මේ චැනල් එකේ මේ ඕන ඉමෝජි එකක් දාන්න පුළුවන්. මේ වගේ චැනල් වලට ඔයාලට මෙතනින් සිලෙක්ට් කරගන්න පුළුවන් පාට පාට හાર્ට් ඕනි ඉමෝජි එකක් මෙතනින් සිලෙක්ට් කරගන්න පුළුවන්. දැන් සමහර චැනල් තියෙනවා ගයිස් මේ ඒකේ දීලා තියෙන්නේ ඉමෝජි පහක් විතරයි. ඒ කියන්නේ මෙන්න මේ ඩිෆෝල්ට් ඉමෝජි පහ විතරයි ඒ චැනල් වලට දාන්න පුළුවන්. ඒව විතරක් සිලෙක්ට් කරන්න ඒ චැනල් වලට මේ ඕනි එකක් දාන්න පුළුවන් ඒවට ඕනි ඔයාට ඕනි ඉමෝජි ගානක් සිලෙක්ට් කරන්න. ඉමෝජි 15ක් යනකම් සිලෙක්ට් කරන්න පුළුවන්. දැන් මම මේකට ඉමෝජි ටික සිලෙක්ට් කරගන්නවා. මෙතන ඔයාලට මේ මෙතන තියෙනවා ඇරෙන්න තව ඉමෝජි ඕපන් ඉමෝජි පිකර් කියන එකෙන් තෝරගන්න පුළුවන්. මං ඒව තෝරගන්නේ නෑ, ඔයාට ඕන නම් තෝරගන්න. මං මෙතන තියෙන ඉමෝජි පහක් දානවා. 15ක් යනකම් සිලෙක්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන පල්ලෙහා තියෙනවා සබ්මිට් රියැක්ට් රික්වෙස්ට් කියලා. මෙතන ගයිස් ඔයාලට මේ රියැක්ට් එක රික්වෙස්ට් එකකට කොයින් පහක් යනවා. එතකොට දැන් මගේ තියෙන කොයින් බැලන්ස් එක 16යි. මට අද දවස ඇතුළත තව කොයින් අර්න් කරලා දැන් 16යි මම බැලුවේ ඇඩ් එකයි. ඒ කියන්නේ තව ඇඩ් 19 මට බලන්න පුළුවන්. ඒ ඇඩ් එකත් බලලා ඉවර වෙලා එතකොට මම ඇඩ් ටික ඔක්කොම බලලා ඉවර වුණාම මගේ කොයින් ගාන 35ක් වෙනවා. එතකොට මට අද දවස ඇතුළත රියැක්ට් 7ක් ගහන්න පුළුවන්. ඊට පස්සේ දැන් මෙතන ඔයාලට කරන්න තියෙන්නේ මෙතන සබ්මිට් රියැක්ට් රික්වෙස්ට් කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ප්‍රොසෙස් වෙනවා. මේක පොඩි වෙලා ප්‍රොසෙස් වෙයි. හරි, සබ්මිට් වෙලා ඉවරයි. ඔයාලට මේ හිස්ට්‍රි එකෙන් පෙන්වනවා ඔයාලා සබ්මිට් කරපු චැනල් ලින්ක් එකයි මේ ඉමෝජි ටිකයි. දැන් අපි ගිහින් බලමු අපේ රියැක්ට් එක වැදිලාද කියලා. ඔන්න ගයිස් මේ බලන්න රියැක්ට් එක වැදිලා තියෙනවා. 1K react වැදිලා තියෙනවා. අර අපි සිලෙක්ට් කරපු ඉමෝජි ටික. හරිද? තව ඔයාලට ඕනි ඉමෝජි වුණත් සිලෙක්ට් කරගන්න පුළුවන්. තව දෙයක් කියන්න ඕන ගයිස්. දැන් මං දැන් සබ්මිට් කරපු ගමන් රියැක්ට් වැදුණානේ. ඒත් ඔයාලා සබ්මිට් කරපු ගමන් රියැක්ට් වදින්න නැති වෙන්න පුළුවන්. මොකද ඔයාලා යූස් කරද්දි ට්‍රැෆික් එකක් වදිනවනේ. එතකොට ඔයාලා සබ්මිට් කරාට පස්සේ පැයක් ඇතුළත වගේ මේ රියැක්ට් වදින්නත් පුළුවන්. ඒ කියන්නේ පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න, නිකන් ආය ආය වදින්නේ නෑ කියලා රියැක්ට් ගහන්න යන්න එපා. දවස ඇතුළත වැදුනේ නැතොත් තමා ආය පාරක් රික්වෙස්ට් එකක් දාන්න. මේ නැත්තම් ඔයාලගේ කොයින් අපරාධي. එහෙනම් අදට මෙච්චරයි. මොන හරි ප්‍රශ්නයක් තියෙනම් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් හැමෝටම බුදු සරණයි.